කොහමද යාළුවනේ පූර්ණයකට YouTube channel එකට ඔයගොල්ලෝ මම අද සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට unboxing video එකක් තමයි ගේන්න ඉන්නේ. ඒ charge 2 plus JBL එක. මම ඇත්තටම කිව්වොත් original charge 2 plus JBL එක නෙමෙයි. මේක fake එකක්. අපි දැන් බලමු මේක unbox කරලා මේක තියෙන හැටි. දැන් මම මේ විදිහට මේකේ box එක ගලව ගන්න යන්නේ. ඉතින් මම මේකේ box එක ගලවනවා. මේක තියෙන්නේ මේ විදිහේ white color box එක. ඊට ඔයගොල්ලෝ කියන දෙයක් තියෙනවා මේකේ පිටිපස්සේ ඔයගොල්ලන්ට ගහලා තියෙනවා මේකේ wireless JBL එකක් කියලා තියෙනවා 1500 mAh battery life එකක් තියෙනවා. පැය 3ක් මේක play time එක තියෙනවා. මේක speaker phone එකක් තියෙනවා. ඒක තමයි මට ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ මේකේ. ඔයගොල්ලන් මේක පැහැදිලිව පේන්නේ නැතුව ඇති. එමයි කැමරාවේ අවුලක්. හරි අපි දැන් unbox වීඩියෝ එකට යමු. දැන් මේ විදිහට මම මේක ගලව ගන්න යන්නේ. හරි යාළුවනේ ඔයගොල්ලන්ට පේන ඇති මේ විදිහට JBL එක දෙනවා charge 2 plus මගේ. මේක fake එකක් වුණාට කිසිම ප්‍රශ්නයක් නැහැ ඔරිජිනල් එකක් වගේම තමයි. මම fake එකක් කියලා හොයාගන්න විදිහත් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. JBL එක මේ තින්න අපිට මේක charge ගන්න හම්බ වෙනවා USB port එක. හරි අපි දැන් මේක on කරලා බලමු JBL එක. මෙතනින් තමයි on කරන්නේ. ඔබ ආගෙන ඉන්න ඕනේ මේක ටික වෙලා. ඔයගලන්ට ඇහෙන්න ඇති මේක on වෙනවා. දැන් මම මේක Bluetooth connect කරගන්න යන්නේ. හරි යාළුවනේ ඔයගලන් JBL එකට දැන් මම මේකට connect කරලා තියෙන Bluetooth. දැන් මම මේකේ sound එක play කරලා පෙන්නන්න මොකක් හරි song එකක් හරි ringtone එකක් හරි ඔයගලන්ට sound quality බලා ගන්න පුළුවන්. මම ඔයගලන්ට පෙන්නන්න sound quality මේකේ කොහොමද කියලා. Стали целоваться, ты взяла мою футболку. Это мне тут толку. Это я дурак, ошибался. Зачем я так влюблялся? Never lie late. Never lie late. Never lie. ඒ යාළුවනේ ටීටී එක සද්ද එක්ක වෙන මගේ මම charge කරපු නැති හින්දා මේක පැය 4ක් charge කරන්න ඕනේ. බැටරි පැය 7න් දැන් මම මේක මේ විදිහට off කරගන්නම්. ඔයගලන්ට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් එකෙන් ඇහෙන්න ඇති. මම දැන් ඔයගලන්ට තව මේක කියන්න දේවල් වගේක් තියෙනවා. මම ආයෙ මේක ඔන් කරලා ඒ ටිකත් කියලා දෙන්නම්. ඔයගලන්ට මේ විදිහට මේකේ මෙතන බලා ගන්න පුළුවන්. මෙතන කට් කරන එකක් තියෙනවා. මෙතන ඔයගලන් සින්දුවක් ප්ලේ කරන්නයි ස්ටොප් කරන්නයි පුළුවන්. මෙතන එහා පැත්තෙන් චූටි තිතක් ඔයගලන්ට පේනවා හිලක් වගේ. ඒ තියෙන මේකේ මයික් එක කෝල් එකක් ආවත් අපිට කෝල් එකෙන් කතා කරන්නත් පුළුවන්. මෙතන කෝල් එක මේකේ බුහම කට් වෙනවා. එතකොට මේ තියෙන්නේ FM රේඩියෝ එක. මේ තියෙන්නේ වොලියුම් අප් එක. මෙතන ධන ලකුණක් වගේ තියෙන්නේ. මේ තියෙන වොලියුම් ඩවුන් එක. එතකොට මෙතන මෝඩ් එක තියෙනවා. එතකොට මේ හා පැත්තෙන් තියෙන ඕගොල්ලන්ට පේනවා පවර් බටන් එක මෙතන. පවර් එක තියෙනවා මේ ඉරක් විදිහට. රවුම එක ඉරක්. ඕගොල්ලන්ට මේකට USB pen drive එකක් ගහන්න පුළුවන්. headphone එකක් ගහන්න පුළුවන්. මේ තියෙන charging port එක. මෙතන ඕගොල්ලන්ට SD card එකකුත් ගහගන්න පුළුවන්. මම ඔයගලන්ට මේක කිව්වා අපිට පුළුවන් මේක ෆේක් එකක්ද නැද්ද කියලා අඳුර ගන්න. මම ඒකත් දැන් ඔයගලන්ට කියන්නම් කොහොමද කියලා. ඔයගලලා මේකේ box එක ගත්තාම ඔයගලන්ට පේනවා මෙතන charge 2 plus කියන තැන මෙතන පෙන්නන රතු පාටි. මෙතන ඔයගලන්ට JBL එකේ logo එක මේ තැන් දෙකේම තියෙන්න ඕනේ. එතකොට තමයි මේක original ද fake ද කියලා ඔයගලන්ට හොයාගන්න පුළුවන්. මේක original හරි fake හරි උනත් කිසි ප්‍රශ්නයක් නැහැ. දෙකේම එක වගේ තමයි sound quality එක තියෙන්නේ. මම අද මේ ටික තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න හිටියේ නේ යාළුවනේ. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම මගේ channel එක subscribe කරන්න. ඔයාගේ යාළුවෙට දැනගන්න මේක share කරන්න අමතක කරන්න එපා. එහෙනම් සුබ දවසක්.